Yo guys, good morning. අද වෙසක් එක දවස. ඒ හින්දා ඔන්න අපි යනවා දවසල් වදින්න. වදින්න ඒ කියන්නේ කණ්ඩ යන්නේ. මං හිතන්නේ මේක මං ළඟ දාපු ව්ලොග් එකක්. ඒ කියන්නේ මං හිතනවා මේක දායි කියලා. මං මේක ඉස්සරහ හිතනවා දාන්න නැත්නම් මං මේන් එක දානවා. මං තව චැනල් එකක් කරනවා Travel with Channel Extra කියලා. ඒ කියන්නේ නිකන් එක වීඩියෝ දෙකක් දාලා ඇති. ඒකත් සබ්ස්ක්‍රයිබ් කරන්න. මේකත් ලයික් එක දාලා ඉන්න දාලා සෙට් වෙමු. එහෙනම් අද අපි යනවා වවුනියාවේ දන්සල් බලන්න. එහෙනම් යෝ ගයිස් අපි දැන් ඉතින් යන්න යන්නේ. මේ ඉන්න අපේ යාළුවෝ ටික හායි කියපන්. හායි කියපන් මිනිස්සු. ගයිස් දැන් අපි යන්න යන්නේ. අපි යනවා මුළු වවුනියාවේ තියෙන දන්සල් ටික බලන්න. අද වෙසක් එක දවස. එහෙනම් අපි පළවෙනි එකෙන් සෙට් වෙමු. දැන් තව යාළුවෝ ටිකක් තියෙනවා. දැන් තව ටික විතර ඇවිල්ලා ඉන්නේ. ගයිස් අපි යනවා දන්සලක් කොහේ හරි හම්බ වෙනකන්. අපි දැන් නෑ ඉස්සෙල්ලාම මොන වගේ දන්සලක් තියෙයිද කියලා ඉස්සෙල්ලාම බීම එකක් වෙන්න පුළුවන්, අයිස්ක්‍රීම් එකක් වෙන්න පුළුවන්. මොකද මේ දවස්වල රස්නේ හින්දා මං නම් හිතන්නේ ගොඩක්ම තියෙන අයිස්ක්‍රීම්. අද අපි හිතන් ඉන්නවා මැද මස්ජිද් යන්න. මං නම් හිතන්නේ ඒකට යන්න පුළුවන් වෙයි කියලා, මොකද වෙලාවත් එක්ක. Hello guys, අපි දැන් ඇවිල්ලා ඉන්නේ අනිත් යාළුවා ගන්න. කොහෙද පොලිම? Yo guys, අපි අනිත් යාළුවා සෙට් වුණා. ආයි ගියා. ආ දැන් අපි guys යන්න යන්නේ නෙළුම්ගුලන් පැත්තේ ගිහිල්ලා වවුනියාවේ මුළු වටේම යනවා. ඔය මේ අපිත් එක්ක ඉන්න මේ ආතල් එක ගන්නවා. වීඩියෝ ඉවරනකම් බලන්න, ලයික් එකක් කමෙන්ට් එකක් එහෙම දාලා සෙට් වෙමු. ඇයි මෝ? යෝ ගයිස් මොකද්ද කියන්නේ? පළවෙනි දන්සල ගයිස්. පළවෙනි දන්සල. බීම දන්සලත් අපිට ගයිස්. ඕන් දැන් ඔයාලගේ චලන පාර පැන ගන්න බැරුව එන කට්ටක් කනවා අපිට පේනවා. දැන් කොහොම හරි මේ පැනගත්තා. කට්ටක් කාලා. අපිට කැතයි යකෝ. එන්නේ. යෝ ගයිස් දැන් අපි ඔක්කොම බීලා දැන් අපි යන්නේ දෙවෙනි දන්සලට. Hello motherfucker. මේ ඉන්න අපේ කවිඳු බොකා. මේ ඉන්න අපේ නෙතුපු. බ්‍රදර්. කාංචන හායි කියපන්. කවිඳු හායි කියපන්. ගැම්ම ගනි ආප. ගයිස් දැන් අපි යන්න යන්නේ. සින්දු දාගත්තා. අපි හොස්පිටල් ළඟට ආවා. එක යාළුවෙක් එනවා කිව්වා. ෆෝන් එක අරගෙන එනවා කිව්වා. ඒ හින්දා අපි පොඩ නැවතිලා ඉන්නවා. ඔබට ෆෝන් එකක් නෑ බොරු කියන්නේ ඔබට ෆෝන් නෑ. අනිවාර්යෙන්. ඉතින් අද ගයිස් උසාවිය තියෙනවා. වා ලස්සන ස්ට්‍රීට් එකක් ගයිස්. හිතන්න එපා මේක වවුනියා වුණාට ලුක්ක කලාපයක් කියලා. ඇත්තටම ගස් තියෙනවා, තල් ගස් විතරක් නෙවෙයි තියෙනවා. පේනවා ඇති. ඔක්කොම බොරු. අතන පොල් ගසුත් තියෙනවා. අතන මං හිතන්නේ කොහොම ගහක් තියෙනවා. Yo guys, අපි දැන් ඇවිල්ලා ඉන්නේ. අපි ආයෙත් බීම දන්සල් එකක් ආවා. ඔයාලට පේනවා ඇති. ගයිස් මගේ එක නම් මට එකක් අරන් එනවා ඈ. මගේ එක thank you ඈ. Thank you ඈ. ගයිස් ඉන්න. Yo guys යාළුවෙක් අපිට සෙට් වුණා. ගයිස් හායි කියන්න. හායි කියන්න. හායි කියන්න හායි කියන්න. හායි කියන්න හායි කියන්න හායි කියන්න. අපි ආ මේ යාළුවෙක් ගෙදර බීම එකක්. ආ ඒක Yo guys අපි දැන් යන්න යන්නේ මැදවස්සිය. Yo guys අපි යන්න යන්නේ මැදවස්සියට. කිලෝමීටර් 24ක් යන්න තියෙනවා. ඒක තමයි අපි හිතන් ඉන්න කිලෝමීටර් 24ක් යන්න. තාම අපිට තව අපි ඈත යන් යකෝ. Guys අපිට පට්ට මහන්සි. Yo guys අපිට පට්ට මහන්සි guys. අපි හිතුවේ මෙච්චර දුර නැති ඒක මැදවස්සිය බලද්දි පට්ට දුරයි guys. තව අපිට කිලෝමීටර් සෑහෙන ගාණක් තියෙනවා. මං හිතන්නේ කිලෝමීටර් තව පහක්වත් අඩුම තියෙන පහක්. අපි කිලෝමීටර් 21ක් වගේ ආවා. බලන්න අපි අනිත් යාළුවෝ අපි පිටිපස්සේ එනවා ඇති. උන් ටික එකක් බලන්න ඕනේ.. ගයිස්, ඔන්න අපි ආවා. අයියා මැද ඉන්නේ බ්‍රදර්. යෝ බ්‍රදර් මැද ඉන්නේ ගයිස්. SM බැස්ස අපි ඇවිල්ලා ඉන්නේ. ඔයාලා මම පෙන්නන්නම්. පුදුම මහන්සියක් ගයිස් තියෙන්නේ. පට්ට මහන්සි, පට්ටම මහන්සි ඈ. එපා වුණා ආයෙ නම් ජීවිතේට එන්නේ නෑ ගයිස්. මොකද මේ යෝ යෝ ගයිස්, අපි ආවා මැදආරච්චිගේ දවසකට. මේ ඉන්නේ ගයිස් අපි යාළු සෙට් එක. අනිත් උන් ටික ගියා. යෝ ගයිස්, අපි සම්බැස්ස කල්ලි ගිහිල්ලා ඔන්න ආවා. මට ඒක වැඩි වීඩියෝ ගන්න බැරි වුණා මොකද අපේ පන්ති උන් කැමති වුණේ නෑ. පොඩි පොඩි සීන් ටිකක් ගියා. ඊට පස්සේ අපිට වෙලාව මදි වුණු සීන් එකක් තිබ්බා. අන්න ඒ වගේ සීන් ටිකක් තිබ්බා. කොහොමද අපි මැදආරච්චිට ගියා. දැන් අපි කෙලින්ම යන ගෙදර යන්න යන්නේ. එහෙනම් ගයිස්, ඔන්න ඔහොම තමයි අපේ බයිසිකල් රයිඩ් එක ඉවර වුණේ. අපි දන්සල් මං හිතන්නේ හතර පහකට ගියා. සමහර ඒවාට වීඩියෝ ගන්න බැරි වුණා. එහෙනම් අපි ආයෙත් තව අලුත් එකේ අලුත් ව්ලොග් එකකින් සෙට් වෙමු. මං හිතන්නේ මං පොසොන් එකටත් මේ වගේම ගියොත් අනිවාර්යෙන් මං මේකත් දාන්න. එහෙනම් ලයික් එකක්, කමෙන්ට් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා සෙට් වෙමු. එතකන් බයි..